Rocks YouTube channel. හලෝ යාළුවනේ SL Ram Rocks මගේ YouTube channel එකත් එක්ක තමයි ඔයාලා එකතු වෙන්නේ. ඔයාලා දන්නවා මම app ගැන review කරනවා. එතකොට ඔයාලට මම ඔයාලට කියලා දීලා තියෙනවා හොඳ app ගැන. සල්ලි හොයාගන්න පුළුවන් app ගැන. ඉතින් ලංකාවේ අපේ app එකක් තියෙනවා Sidadiya කියලා. සල්ලි හොයාගන්න පුළුවන් e-money සම්බන්ධයෙන් තියෙන සුපිරිම app එකක්. රුපියල් 40000ක් වගේ වටිනාකමක් අපිට හොයාගන්න පුළුවන් මේ app එක හරහා. ඉතින් මේකට සල්ලි earn කරන්න පුළුවන් හොඳ procedure එකක් තමයි මේගොල්ලන් මේ යොදාගෙන තියෙන්නේ. මේක like කරලා share කරලා අපිට පුළුවන් මේකේ සල්ලි හොයාගන්න. ඉතින් මම ඔයාලට වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ. මේ app එක ගැන තමයි කියලා දෙන්න යන්නේ. හරි. Sidadiya කියලා app එකක් තියෙනවා. මම පහල comment section එකේ මගේ link එකක් දාලා තියෙනවා. link එක හරහා යන්න. ගිලියල ඔයාලට මම කියන්නම් මගේ කෝඩ් එකක් තියෙන ඒක යූස් කරන්න ඔයාලට. එතකොට ඒ වෙලේ රුපියල් ගාණක් ඔයාලට ඇඩ් වෙනවා මගේ රෙෆරල් කෝඩ් එක හරහා යනවට. ඉතින් ඒ ගාණ ඔයා අනිවාර්යයෙන්ම ගන්න. මොකද normally අපි කියොත් මේ ගාණ හම්බෙන්නේ අපරාධයක් ඒක. ඒ හින්දා ඔයාටත් නෑ මඩක් නැති හින්දා ඉතින් ඔයා කොහොම හරි ඒක ගන්න. මේ Sidadiya app එක download කරගෙන Play Store එකකින් ගිහිල්ලා මේ විදිහට මේක click කරගන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට Sidadiya app එක ගැන සම්පූර්ණ විස්තරයක් මෙතනින් අපිට ගන්න පුළුවන්. ඉතින් මේක ඕනනම් ඔයාට එහෙම කියව ගන්නත් පුළුවන්. ඒක ක්ලික් කරලා මේ විදිහට ක්ලික් කරගෙන ඔයාට මේ description එකේ සියලුම විස්තරය දාලා තියෙනවා Sidadiya app එක කොහොමද කරන්නේ, කොහොමද මේක වෙන්නේ, ඔයාට කොහොමද සල්ලි හම්බෙන්නේ, මේක online shopping කරන්න පුළුවන් app එකක් විදිහට අපිට හදාගන්න පුළුවන්. අපිට කීයක්ද හම්බෙන්නේ මේකේ. ඒ වගේ like කරලා, share කරලා, comment කරලා අපිට කොහොමද හම්බෙන්නේ. එතකොට යාළුවගේ තව packages තියෙනවා. මේ packages අරගෙන ඉවරලා දැන් සාමාන්‍යයෙන් අපි business එකක් නොකරත් යාළුවා package එකක් ගත්තොත් එහෙම මාසෙකට හොයන්න පුළුවන්, earn කරන්න පුළුවන් ගාණ යාළුවා කියනවා. ඔයාට මෙච්චරක් පුළුවන්, මෙච්චරක් පුළුවන්. එතකොට 10000ක් දැම්මොත් රුපියල් 40000ක් හොයාගන්න පුළුවන්. ඒ වගේ මෙතන තියෙනවා මේ procedure එක ගැන විස්තරය. මේ description එක හොඳට කියවන්න. හොඳට කියවලිවලා ඔයා මේකට log වෙලා ඔයා සල්ලි හොයන්න පටන් ගන්න. එතකොට මේක online business කරන්න පුළුවන්. ඔයාගේ මොනවා හරි දෙයක් තියෙනවා නම් විකුණන්න දාන්න පුළුවන්. ඒ වගේ හොඳ app එකක් මේක. ඉතින් ඔයා data කපාගෙන social media එකේ ඔය ඉන්න වෙලාවේ ඔයා මේ වගේ දෙයක් කරොත් එහම ඔයාලට කීයක් හරි හම්බ වෙන හින්දා ඉතින් මේ වගේ දෙයකට ඔයා log වෙලා බලන්න. හරි. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද register වෙන්නේ කියලා. මෙතන තියෙනවා sign up කියලා. sign up වෙන්න. sign up වෙලා ඔයාගේ නම දෙන්න. මම නිකන් දැන් දෙනවා. මම මොකද මේක sign up වෙලා ඉන්න ඉඳලා දිල්හාර rocks කියලා වගේ එකක් දෙන්නම් මම. rocks කියලා දීලා ඉතින් යන්නේ. ඊට පස්සේ මෙතන verify your email කියලා එකක් එනවා. මේක verify කරලා ඔයා ඉස්සරහට යන්න. ඉස්සරහට ගියාට පස්සේ ඔයාට verify කරාට පස්සේ ඔයාගේ password එකක් කියනවා. password එක දීලා මම මේක ඉස්සරහට ගිහලා මේක register වෙන්න. මේ register වෙන්න එච්චරයි කරන්න තියෙන්නේ. verify password එක ඔයාට verify කරාට පස්සේ code එකක් එනවා. code එකක් ආවට පස්සේ ඉස්සරහට යන්න. මම නිකන් දැන් ගිහලා පෙන්නන්නම් ඉස්සරහට. දිල්හාර rocks කියලා ගහන්න. දාගන්න. දාගෙන අපි ඉස්සරහට යන්න. මෙතන normally දැන් මේක දී ගන්න මෙහෙම. හරි මෙතන කෝඩ් එකක් එනවා ඔයාලට. මේ කෝඩ් එක දී ගන්න. කෝඩ් එකක් එනවා ඔයාලට. ඒ කෝඩ් එක දීලා next කරගන්න. next කරාට පස්සේ මගේ කෝඩ් එක ඔයාලට use කරන්න පුළුවන්. දැන් මම ඔයා මෙතන කෝඩ් එක කියවට පස්සේ ඔයාලට මගේ පොඩි කෝඩ් එකක් තියෙනවා දෙන්න. ඒ කෝඩ් එක දෙන්න තියෙන්නේ මේකේ. දැන් ඔන්න මට ආවා මේ
Sidadiya app එකට ගිහිල්ලා මේක දුන්නට පස්සේ හරි මෙන්න මේ තැනකට එනවා. මෙතන පාස්වර්ඩ් එතකොට වාගේ NIC මේක මේ සීරියස් මේක හොඳ ඇප් එකක් ඉන්න මේක NIC මේකක් ඉල්ලනවා. හරි මෙන්න මෙතන ඔයාට මම දෙනවා මගේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා තියෙන ලින්ක් පොඩි ෂෝට් කෝඩ් එකක් ඇති. ඒ ෂෝට් කෝඩ් එක මෙන්න මෙතන දෙන්න. දීලි වෙලා ඔයා ෆිනිෂ් කරගන්න. ඔච්චරයි කරන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ හරි මම ඔයාලට Sidadiya app එක ඇතුළට Sidadiya app එක ලොග් වුණා. ලොග් වෙලා ඔයාට මම පෙන්නන්නම්. දැන් මම පොයින්ට්ස් 77ක් අරගෙන මෙන්න මගේ earn කරලා තියෙනවා. මම රුපියල් 7.75ක් මං earn කරලා තියෙනවා මේ ලයික් කරලා විතරයි. මේ මම ලයික් 5ක් 6ක් දාලා තමයි මම මේ normally වලට මේ totally මේක. ඉතින් මේක withdraw වෙන්න පොඩි සීමිත පොඩි time එකක් යන මේ රුපියල් 1000ක් වාට withdraw වෙන්න. ඉතින් සාමාන්‍යයෙන් යාළුවනේ මේකේ වෙන්නේ මම පුංචි සිද්ධියක් වෙන්නේ මේක උඩ බිස්නස් කරන කට්ටියකින් තමයි මේ වැලිඩ් එක එන්නේ. ඒතර මේක වා හරියටම එඩිට් කරගන්න දාගන්නවා businessmen කියලා දාලා ඔයා ඒක හදාගන්න ගන්නට ඔයාගේ ප්‍රොෆයිල් එක. හරි ඊට පස්සේ ඔයාටත් පුළුවන් තව යාළුවෙක්ට වාගේ user code එක දීලා ඒ user code එක පාවිච්චි කරලා ඔයාටත් ඒ යාළුවට ගානක් එන විදිහට හදාගන්න. ඉතින් මගේකින් ගිහිල්ලා ඔයා ගානක් ගත්තා වගේ ඔයාගෙන් ගිහිල්ලා ඔයාගේ යාළුවටත් ගානක් එන හින්දා ඉතින් ඒ වගේ දෙයක් ඔයා කරන්න ඒක ගැටලුවක් නැති හින්දා. හරි. ඉතින් මේ විදිහට කරගන්න යාළුවනේ මේක තමයි ඇප් එක. හරි මම දැන් මුලින්ම කියලා දෙන්නම් ඔයාලට කොහොමද ලයික් කරන්නේ කොහොමද මේක මොකද්ද කරන්න තියෙන්නේ කියලා. හරි අපිට මෙන්න මේ වගේ දෙන අන්තර්ජාලයේ මේකට ලයික් එකක් දාන්න ඕනේ. දැන් මම ලයික් දාලා ඉවරයි. මොකද මේක ලයික් දාලා මම තියෙන හින්දා මේක මට ලයික් දාන්න දෙන්නේ නැත්නම්. හරි. මෙහෙම ලයික් එකක් දාගත්තාම ඔයාට ෂෙයා කරගන්න පුළුවන්. ඉතින් ඔය වගේ කරගන්න පුළුවන්. ඉතින් ඔයා අර ඩිස්ක්‍රිප්ෂන් එක හොඳටම කියවලා මේක හරියට අවබෝධ කරගෙන කරන්න. මොකද මම මේක අධ්‍යයනය කරලා මේකෙන් මම සල්ලි උපයාගෙන තියෙන හින්දා මේක පොඩි පැකේජස් තියෙන ඒ පැකේජ් එකක් ඔයා ගන්න. ඒතකොට ඔයාට රුපියල් 5000ක් 6000ක් වගේ ගාණක් ගන්න පුළුවන් ඔයාට. ඉතින් Sidadiya app එක ගැන ඉතින් ගොඩක් දේවල් කියන්නේ මම. ඔයාලා මේක කරලා බලන්න. මේක හොඳ නැත්තම් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේක තමයි app එක. මම තව app ගැන ඔයාලට කියලා දෙන්නම්. මේක ලංකා app එකක් ඉඳ බය නැතුව කරන්න. ඉතින් මේක මම දකින්න විදිහට හොඳ app එකක් ඉතින්. ඔයාලත් එකතු වෙලා මේක කරන්න. මේක ෂෙයා කරලා ඔයාට සල්ලි උපයා ගන්න පුළුවන්, ලයික් කරන්න පුළුවන්. ඉතින් මම අද දවසේ ලයික්ස් මම දාලා තියෙන්නේ. මේකේ ලයික්ස් ප්‍රමාණයක් තියෙනවා දාන්න. ඒ ලයික්ස් ප්‍රමාණය තමයි දාන්න දෙන්නේ. ඉතින් මම අද දවසේ ලයික්ස් ප්‍රමාණය දාලා ඉවරයි. ඒ ලයික් වලට මට 7.75ක් වගේ හම්බෙලා තියෙන්නේ. ඉතින් මේ ඊට වඩා හොයන්න පුළුවන් ඔයාලට පෝස්ට් දාලා. ඉතින් මම ඔයාලට නිකන් නෝමලි පෙන්නන්න කොහොමද පෝස්ට් එකක් දාන්නේ. කොහොමද මේකට සල්ලි earn කරගන්න තාත් විදියක් වගේ තමයි මම මේක දකින්නේ. හරි. මෙතන ආයේ පෝස්ට් 3ක් තියෙනවා වැටිලා. හරි. මෙතන ඔයාලට පේන ඇති මම පෝස්ට් 3ක් දාලා දිනේ පෝස්ටර්ස් 3ම ටෙලි වෙලා තියෙනවා. ඒක ෂෙයා වෙලා තියෙනවා. ඉතින් මට ඉතින් මම බිස්නස් එකක් විදිහට මම ක්‍රීම් එකක් තමයි මාකට් එකට දැම්මේ. එතකොට මේ මාකට් එකේ මට මේ ඒගොල්ලන් ෂෙයා කරලා ලයික් කරලා මට ගොඩක් බිස්නස් පව ආවා. ඉතින් ඔයාලා මේකට ඇඩ් වෙන්න ලොග් වෙන්න නිකන් ඉන්න එපා යාළුවනේ. අපි කොහොම හරි මේ වගේ ඇප් වලින් අපිට ගන්න පුළුවන් දේ අපි හරියට අරගමු. මේ ඩිස්ක්‍රිප්ෂන් එක හොඳටම කියවන්න. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එක කියවලා මේක කරන්න. මම අතරම මම දකිනවා මේක හොඳ ඇප් එකක් ලංකාවට. මොකද ඉන්දියාව වගේ රටවල් වල මේ වගේ ඇප් ගොඩක් තියෙනවා. ගොඩක් සල්ලි හම්බ කරගන්න පුළුවන් මේ වගේ ඇප් එකකින්. ඔයාලා අදම මේකට ලොග් වෙලා මේක කරන්න. මේක මහ ලොකු වැඩක් නෙවෙයි. පොඩි සිම්පල් වැඩක්.
ඉතින් කරලා සල්ලි හොයාගන්න. මේක රුපීස් ශ්‍රී ලංකන් සල්ලි වලින්ම පේ account එකට හොඳ ඇප් එකක් ඉඳලා PayPal එතකොට ඒ වගේ දේවල් අපිට ඕනේ නෑ අවශ්‍ය වෙන්නේ. මේක send වෙනවා. මේ ඉතිවා පැකේජ් එකක් ගන්න රුපියල් 1500ක් වේදන් ගන්නට කමන්නේ යාළුවනේ. මාසෙට ඔයා ගාණක් උපයා ගන්නවා නම් ඉතින් ඒ වගේ පැකේජ් එකක් අරගන්න. නැත්තම් normally වට 7.75 එන්නේ. ඉතින් පැකේජ් එකක් ගත්තාම ඔයාලට දෙන ප්‍රමාණයක් තියෙනවා. දවසට points 200ක් හොයා ගන්න පුළුවන්. ඉතින් 200ක් හොයා ගන්න පුළුවන් කියන්නේ හොඳ ගාණක් ඔයාලට උපය ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ නිකන් ඉන්න ගමන් like එකක් දාලා share කරලා ඔයාලට ඒ වගේ ගාණක් උපයා ගන්න පුළුවන් නම් ඔයා ඒ වගේ පොඩි ගාණක් ඉඳන් කරලා ලොකු ගාණක් හම්බ කරගන්න. මේක මුලින්ම මම අර කිව්වා වගේම මේක හොඳට කියවන්න ඩිස්ක්‍රිප්ෂන් එක කියවලා ඔයා හොඳට හිතට අරගෙන මේක කරගෙන බලන්න. මේක හොඳ ඇප් එකක්. සිදාදිය ඇප් එක. ඔන්න මම ඔයාලට මගේ මේ පාර ඔයාලට මම කරේ සිදාදිය ඇප් එක ගැන. මම ඊළඟ පාර කරන්නේ ලෝකේ තියෙන හොඳම ඇප් එක ගැන ඔයාලා බලන්න අනිවාර්යෙන්. ජය වේවා.